තාක්ෂණය ගැන හොයන ඔයාව ආයිබෝවන් කියලා පිළිගන්නවා SAD YouTube channel එකේ ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මම කතා කරන්න යන්නේ ඔරලෝසුවක්. ඒ වගේම Bluetooth speaker. මේ කියන ප්‍රොඩක්ට් දෙකේම එකතුවක් විදිහට තමයි මේ කතා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ ප්‍රොඩක්ට් එක ගැන තමයි අද මම කතා කරන්නේ. ඉතින් මේ ප්‍රොඩක්ට් එකේ සම්පූර්ණ unboxing වීඩියෝ එකක් එක්ක සම්පූර්ණ ප්‍රොඩක්ට් රිවිව් එකක් අරන් එන්න තමයි බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝ එකේදී. ඉතින් මේක ඇවිල්ලා ඉවරලා M3 alarm clock wireless speaker කියන ප්‍රොඩක්ට් එක. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ බ්‍රෑන්ඩ් එක තියෙනවා HAVIT, ඒ වගේම ප්‍රොඩක්ට් නේම් එක තියෙනවා. ඒ වගේම මේකේ තියෙනවා dual alarm clock design කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම පැත්ත බැලුවත් ප්‍රොඩක්ට් නේම් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ අපිට තියෙනවා මේක ගැන හොඳ විස්තරයක්. බලා ගන්න තියෙනවා Bluetooth version එක 5.3, product size එක, ඒ වගේම බාර working range එක කියන්නේ මීටර් 10ක් දුර, ස්පීකර් එක, එතකොට ඒ වගේම තවත් ගොඩක් දේවල් මේක ගැන ඔයගලන්ට බලා ගන්න පුළුවන් හැකියාව මේක දීලා තියෙනවා. ඒ වගේම අපි ආය අනිත් පැත්ත බලුවාම ඒකේ තියෙනවා මේ වගේම ලොකෝට made in China කියන සීල් එක වැදිලා තියෙනවා. ඉතින් ලංකාවට කොහොමද China වලින්මනේ වඩු වෙන්නේ. හරි. ඉතින් මේ ප්‍රොඩක්ට් එක තියෙන්නේ මේ වගේම පැත්තෙන් කෙලින්ම අපිට බලා ගන්න පුළුවන් brand name එක. හරි. ඒ වගේම have it have fun. හරි nice. දැන් අපිට තියෙන්නේ ප්‍රොඩක්ට් එක සම්පූර්ණයෙන් පළවෙනිම unboxing එක කරගන්න තමයි අපිට දැන් තියෙන්නේ. හරි. ප්‍රොඩක්ට් එක unbox කරමු. හරි. අපි එක පැත්තකින් තියාගමු. ප්‍රොඩක්ට් එක මේ පැත්තෙන් අපි පැත්තකින් තියාගත්තා. අපිට මුලින්ම තවත් බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. wow. You open. Hari අපි එකත් unbox කරා. හරි දෙකයි brand එක හරි ඉවරයි. ළඟට හරි මේක තමයි product එක විදිහට අපිට බලා ගන්න පුළුවන්. හරි warning එකක් දීලා තියෙනවා. හරි ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට warning එක මේක බලා ගන්න පුළුවන්කම දීලා තියෙනවා. හරි ඊළඟට අපි ප්‍රොඩක්ට් එක තමයි මේ විදිහට තියෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි මේ ප්‍රොඩක්ට් එක තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. හරි අපි මුලින්ම මේක ප්ලග් කරගෙන ටිකක් charge වෙන්න තියලා වැඩේට බහිමු. ප්ලග් වෙන්න දැම්මා රතු පාට ලයිට් එක බලන්න. හරි ප්ලග් එක දැම්මා. හරි ප්‍රොඩක්ට් එක එහෙම තියෙනවා. පැත්තකින් තියලා අඟට මේ ප්‍රොඩක්ට් එක USB වයර් එකයි charge එකත් එක්ක යන වයර් එකයි ඒක තියෙනවා. USB plug කරන්න පුළුවන් අනිත් පැත්තෙන්. හොඳයි ඒ වයර් එක තියෙනවා. ඊළඟට HAVIT product එක ගැන තියෙන product warranty card එක. එහෙම නැත්නම් product warranty card එක තමයි මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මේකේ user manual එක තමා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔය තියෙන ටික තමයි මේකේ තියෙන්නේ. කෙලිම packing list එකේ අපිට බලා ගන්න පුළුවන් ස්පීකර් එක තියෙනවා. 2-in-1 multi function cable. පස්සේ user manual එක තියෙනවා. ඒ වගේම certificate of quality එහෙම නැත්නම් warranty card එක තියෙනවා. ඊට පස්සේ අපිට ඊළඟ user manual එක බලලා ගත්තාම මේක ක්‍රියාත්මක කරන ආකාරය තියෙනවා.
හරි දැන් අපි බලමු මේක ඕන් කරන්න. අපි මේකලම දුන්නු ඔයාලට මේ යූස් කරමු. අපේ වට වෙන්නේ නැහැ නේ. හරි ඉන්න මෙතනට ගත්තා ප්ලග් කළා. හරි ගත්තා ප්ලේ එක ඇදගත්තා. හරි ප්ලේ එක ප්ලග් කරා. හරි දැන් ප්ලග් කරගත්තා. හරි අපි බලමු ඕන් කරලා ඉවරලා. මෙතන ඔයාලට ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් මෝඩ් බටන් එක. ඉතින් මේ මෝඩ් බටන් එක වලට පුළුවන් ඔක AUX වලට නැත්නම් ඔයාලට FM රේඩියෝ වලට එහෙම නැත්නම් Bluetooth වලට ඔයාගේ ඩිවයිස් එක මාරු කරගන්න. ඒ වගේ මේ එහා පැත්තේ තියෙනවා සෙට් බටන් එක. ඉතින් ඔයාලට එලාම් එක ඇඩ්ජස්ට් කරගන්න, ටයිම් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් ටෙම්පරේචර් බටන් එක ක්ලික් කරලා ඒ වෙලාවේ උෂ්ණත්වය බලා ගන්න. ඉතින් මේ ප්‍රොඩක්ට් එක සඳහා මට සම්පූර්ණ අනුග්‍රහයක් ක්වික්ලිටස් කම්පියුටර් සෙටින්. ඉතින් ඔයාලට මේ තීරියන් නම්බරෙන් කතා කරලා ඉවරලා මේ ප්‍රොඩක්ට් එක ඇනවුම් කරලා ඔයගොල්ලන්ගේ දෙට්ටම ලබා ගන්න පුළුවන්. ඉතින් කතා කරන්න මේ නම්බර් එකට. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, නොදන්න යාළුවන්ට අද ගන්න ෂෙයා කරන්න, ප්‍රශ්න අදහස් යෝජනා තියෙනවා පල්ලෙහින් කමෙන්ට් කරන්න. ඒ වගේම මතක් කරලා ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එකේ මේවා ලබා ගන්න පුළුවන් නම්බර්ස්, ෆෝන් නම්බර්ස් ඔයගොල්ලන් ලබා දීලා තියෙනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම මුණ ගැහෙමු. අපි SLD